සොක්තමුරෝ පෙවුනන් හංගුකෝ අලුත් එපිසෝඩ් එකකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද අපේ සුක්තම් එක, එහෙම නැත්නම් ප්‍රස්තාව පිටුල. තවත් විදිහකට කියනවා නම් ආත්මෝපදේශය තමයි තිකල් මොවා තේසන්. තිකල් මොවා තේසන්. තිකල් කියන්නේ මොනවාද? තිකල් කියනවා දූවිලි වලට, පුංචි පුංචි අණු වලට. ඉතින් මෝදා මොආයෝ කියන්නේ එකතු කරනවා කියන එක. තේසන් කියනවා අතිවිශාල කන්ද. ඉතින් මොකද්ද ඒකෙන් හැඟවෙන්නේ? පුංචි පුංචි දේ එකතු කරලා ලොකු කන්දක් හැදෙනවා වගේ අපිට ජීවිතේ පුංචි පුංචි දේවල් අපි දිගින් දිගටම කරොත් ඒක ලොකු දෙයක් විදියට අපිට ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ තවත් විදිහකට ගත්තොත් අපි පුංචියට පුංචියට එකතු කරලා, පුංචියෙන් රුපියලෙන් රුපියල එකතු කරලා, සතෙන් සත එකතු කරලා ලොකු ධනයක් එකතු කරනවා වගේ අපිට අපේ ජීවිතේ පුංචි පුංචි දේවල් හදාගත්තොත් අපිට ලොකු හොඳ මනුස්සයෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ පුංචි දේවල් කවදාවත් පහත් කරලා හිතන්න එපා. ආයෙත් අලුත් සුක්තම් එකකින් හම්බ වෙමු. රමේ තෝබා.